සුබදවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරන විදිහ ටිකක් ස්පීඩ් වේ එක ගණන් ගන්න එපා. මොකද මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ 5 minute learn video series එකත් එක්ක. ඉතින් මේ video series එකෙන් ප්‍රධාන වශයෙන්ම ඔයාලා අහන පුංචි ප්‍රශ්න වලට මම විනාඩි 5ක් ඇතුළත වීඩියෝ එකක් කරනවා. ඉතින් අද මම කරන්නේ Adobe Premiere වල sequence කියන topic එක. ඉතින් කොටදෙරින් මම අහලා තිබ්බා sequence කියන්නේ මොකක්ද? sequence එකක් create කරන්නේ කොහොමද? මේ වගේ ගොඩක් කාරණා ගැන. ඉතින් අද වීඩියෝ එකේ විනාඩි 5ක් ඇතුළත මම කතා කරනවා Adobe Premiere sequence ගැන. දිගටම එකතු වෙලා ඉන්න. අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. මම SG Fernandez. ඉතින් සුපුරුදු පරිදි Adobe Premiere 2020 version එක මම open කරගෙන තියෙනවා. Sequence හැම Premiere version එකකටම එකම වගේ create කරගන්න තියෙන. ඉතින් ඒක නිසා version එක ලොකු ගැටලුවක් කරගන්න එපා. ඉතින් sequence කියන්නේ මොකක්ද? Sequence කියන්නේ අපි timeline එක අපේ edit කරන project එකට match වෙන විදියට හදාගන්න එක. උදාහරණයක් විදියට resolution, width and height එක, ඒක HD ද 4K ද මේ විදියට අපිට කැමති විදියට අපේ timeline එක හදාගන්න එක. ඉතින් ගොඩදෙනෙක් කරන ලොකු වැරද්දක් තමයි video footage ටික ගෙනල්ලා video එක මේ විදියට drag and drop කරලා ඒ වීඩියෝ එකට අදාළ ටයිම්ලයින් එකක් නැත්තම් සීක්වෙන්ස් එකක් ක්‍රියේට් කරගන්න එක. ඒකෙත් ලොකු වරදක් නෑ. හැබැයි සමහර වෙලාවට ඔයා මේ දාන වීඩියෝ එක ලෝ ක්වොලිටි වීඩියෝ එකක් වුණොත් ඒ වීඩියෝ එකට අදාළ සීක්වෙන්ස් එකක් නැත්තම් ටයිම්ලයින් එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. එහෙම වුණොත් යම් කිසි විදිහකින් ඔයා 4K එඩිට් එකක් බලාපොරොත්තු වෙනවා නම් ඔයා නොදැනුවත්වම 4K resolution එකට අඩු නැත්නම් HD සහ HD වලට අඩු වීඩියෝ එකක් තමයි create වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම අපි sequence එකක් custom create කරගන්න ඕන. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඊට පස්සේ ඔයා Premiere open කරපු ගමන්ම ඔයාට timeline එක පේන්නේ මෙන්න මේ විදියට. මේ විදියට timeline එක පේද්දි ඔයාට කරන්න තියෙන්නේ timeline එක select කරලා Control N press කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදියට new sequence window එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඔයාට පේනවා ඇති පළවෙනි preset එක. මම හැම එකක්ම open කරගෙන තිබ්බේ. මම ඒවා close කරගත්තා. මෙතන පළවෙනි preset එක open කරන්න. open කරලා ඔයා decide කරන්න ඔයාට HD ද නැත්නම් ඔයාට 4K footage එකක්ද create කරන්න ඕනේ කියලා. මම උදාහරණයක් විදිහට මුලින්ම HD කියලා දෙන්න. ඔයාට පේනවා ඇති මෙතන 1080p කියලා preset එකක් තියෙනවා. මම මේකේ drop down එක open කරනවා. ඊට පස්සේ මම මෙතන first preset එක තෝරනවා. මෙතන preset එක ලොකු issue එකක් කරගන්න එපා. අපි preset එක customize කරන්නයි දැන් යන්නේ. මම මෙතන පළවෙනි preset එක තෝරගන්නවා. ඊට පස්සේ මෙතන settings කියන tab එකට යනවා. settings කියන tab එකට ගිහිල්ලා ඔයාට මෙතන පේනවා ඇති editing mode එක. මේ editing mode එක මම custom දානවා. custom දාලා ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක මොන FPS එකෙන්ද edit කරන්න කියන එක තෝරන්න. ඔයා slow motion වගේ වීඩියෝ එකක් කරනවා නම් අනිවාර්යෙන්ම මෙතන FPS එක 59.94 හරි මෙතන 60 FPS හරි තෝරන්න. එහෙම නැතුව normal edit එකක් කරනවා නම් ඔයාට පුළුවන් මෙතන 23976 කියන preset එක තෝරගන්න. මම මෙතන 59.94 කියන preset එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයා බලන්න හරියටම ඔයාගේ resolution එක හරියට set වෙලාද කියලා. උදාහරණයක් විදිහට HD වීඩියෝ එකක් නම් 1920යි 1080 වෙන්නේ. ඉතින් ඒක නිසා ඒක check කරන්න. ඊට පස්සේ මෙතන ඊළඟ option එකේ බලා ගන්න පුළුවන් pixel aspect ratio කියලා. එතන square pixel දාන්න. ඒක default එන preset එකේ විදිහටම තියන්න. ඊට පස්සේ කිසිම preset එකක් මම වෙනස් කරන්නේ නැහැ. default තියාගන්නේ. ඔයාලට පේනවා ඇති මේ හැම setting එකක් මම default තියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ window එක okay කරන්න. okay කරන්න කලින් ඔයාලට පුළුවන් මේ sequence එකට කැමති නමක් දෙන්න. ඒ වගේම තව විශේෂ දෙයක් තමයි ඔයා second time project එකක් කරද්දි ඔයාට මේ preset එක save කරගන්න ඕන නම් ඔයාට පුළුවන් මේ preset එක save කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙතන save preset select කරන්න. save preset select කරාට පස්සේ මෙතන ඔයාට කැමති නමක් දෙන්න පුළුවන්. මම උදාහරණයක් විදිහට SG HD කියලා දෙනවා. ඊට පස්සේ මේ window එක okay කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පහතින් බලා ගන්න පුළුවන් custom කියලා folder එකක් යටතේ මෙතන SG HD කියලා තියෙනවා. හරි මේ preset use කරන්න කලින් මම 4K preset එකත් කොහොමද හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්නම්. මම නැවතත් මෙතන RE කියන camera preset එකට යනවා. ඊට පස්සේ මම මෙතන ඔයාලට පේනවා ඇති 4K preset එක තියෙනවා. මම මේක select කරනවා. ඊට පස්සේ පළවෙනි preset එක select කරනවා. select කරලා settings යනවා. settings ගියාට පස්සේ මම මෙතන custom දානවා. නැවතත් ඊට පස්සේ මගේ FPS එක කැමති ප්‍රමාණයක් තෝරගන්නවා. ඊට පස්සේ මෙතන frame size එක මම 38:40 දානවා. 38:40 ඊට පස්සේ මෙතන 21:60 දානවා. මේක තමයි සාමාන්‍යයෙන් 4K resolution එක. ඊට පස්සේ හැම setting එකක්ම කලින් වගේම තියාගන්නවා. ඊට පස්සේ අනිත් settings ඒ විදිහටම තියෙද්දි මම කරන්නේ මේක save preset යනවා. save preset ගිහිල්ලා මම මෙතන save කරනවා SG
4K කියලා ඊට පස්සේ මේ වින්ඩෝ එක ඕකේ කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් අපේ ප්‍රීසෙට් එක මෙතන ලෝඩ් වෙනවා. ඊට පස්සේ කස්ටම් යටතේ මෙතන SG 4K SG HD කියලා ප්‍රීසෙට් එක තියෙනවා. මම මේ වින්ඩෝ එක කැන්සල් කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් Premiere ඕපන් කරපු ගමන්ම Control N press කරන්න. N press කරාට පස්සේ ඔයාලට කිසිම සෙටින් එකක් හදා ඉන්න නෑ. මොකද ඔයා කලින් ප්‍රීසෙට් එකක් හදපු නිසා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ 4K footage එකක් නම් edit කරන්න තියෙන්නේ. මේ ප්‍රීසෙට් එක double click කරන්න. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති sequence එකක් create වුණා. ඒ වගේම ඔයාලට මේ sequence එක delete කරගන්න ඕන නම් ඔයාගේ අතින් වැරදීමක් වුණා නම් ඔයාලට කරන්න තියෙන්නේ project panel එකට එන්න. මේ තියෙන්නේ අපේ create වෙච්ච sequence එක මම මේක delete කරනවා. delete කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් timeline එක empty වෙනවා. ඊට පස්සේ නැවතත් control n press කළා ඔයාලට පුළුවන් නැවතත් preset එකක් තෝරන්න. මම මෙතන SG HD කියන එක තෝරනවා. මම මේක double click කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් normally ඔයාගේ window එකට වීඩියෝ එකක් ඇඩ් කරලා මේක normally edit කරන් යන්න. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එකක් drag කරාට පස්සේ ඔයාගේ මේ විදිහේ settings අහනවා. මොකද මේ වීඩියෝ එක තියෙන්නේ normal FPS එකෙන් 24 FPS එකෙන් මම create කරපු timeline එක 59.94 කියන FPS එකෙන් create වෙලා තියෙන. ඉතින් ඒක නිසා මෙතන අපිට පුළුවන් change sequence දෙන්න නැත්නම් ඒ වීඩියෝ එක ඒ විදිහටම upload වෙන්න ඕන නම් keep existing settings කියන එක මෙතන click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් normally ඔයාගේ වීඩියෝ එක edit කරගෙන යන්න. ඉතින් මම විශ්වාස කරනවා අද sequence ගැන කියලා දුන්න වීඩියෝ එක interesting tutorial එකක් වෙන්න ඇති. සහ 5 minute learn කියන වීඩියෝ series එක අලුත් අත්දැකීමක් වෙයි ඔයාලට. ලොකු වීඩියෝස් බලන්න ආස නැති අයට. ඉතින් යම් කිසි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට editing සම්බන්ධ Photoshop සහ YouTube ගැන මොනම හරි දෙයක් ගැන මම කරන වීඩියෝ සීරීස් වල ඒ විදිහට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් කරන්න. හැබැයි කෙටි උත්තර බලාපොරොත්තු වෙන ප්‍රශ්න අහන්න. ඉතින් ඒ විදිහට කෙටි උත්තර දෙන්න පුළුවන් ප්‍රශ්න වලට මම කෙටි වීඩියෝස් කරලා 5 minute learn යටතේ අප්ලෝඩ් කරනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරනවා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න bell icon එක press කරලා all කියන option එකට දාලා අපිව notification on කරලා තියාගන්න. එතකොට අපි අප්ලෝඩ් කරන වීඩියෝස් ඉක්මනින්ම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මම SG ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්.